අයියෝ. බබා හයිකින් අල්ලගන්න. අපි රුක් ගාලා යන්නයි යන්නේ. ඩාන්ස් කරමු බ්‍රෝ. ඉම්බතුවා. කොල්ල කොල්ලෝ. අපි දැන් ඉන්නේ ජුලම්පිටිය හන්දියේ. අපේ කවිෂ්ක ඇවිල්ලා ඉන්නවා මග පෙන්නන්න. කවිෂ්ක අපි කොහොමද මෙතනද යන්නේ බයික් එකේද? බයික් වල ඉතින් කුඩු මැන් බෑනේ. බයික් වල ඉතින් කුඩු මැන් බෑනේ. හරි එහෙනම් අපි මෙතන ඉඳලා වැඩේ පටන් ගමු යන්න කට්ටියත් එක්කලා. මම මේ අපේ කට්ටිය අඳුරලා දෙන්න මේ ඉන්නේ වරුණ. වරුණ සුරවීර කඩවතින් නියෝජනය කරන්න. මේ ඉන්නේ දිලිෂාන් From Ratnapura. මේ ඉන්නේ ඉෂාර. I'm from කොහෙද? දරණියගල. අපි ඊළඟ ප්ලේස් එක අනිවාර්යෙන් දරණියගල යන්න ඉන්නේ මම සුපිරි ප්ලේස් ටිකක් තියෙන කොල්ලෙක්. මේ ඉන්නේ Hello hello, I am from Ambalangoda. කවුද නම? දිල්න දිල්න. මේ ඉන්නේ පසන්. පසන් එළියත්. හරි ඒ තමයි හරි. දැන් ඊළඟ ඉන්නේ අපේ අසිරු සම්පත්. අසිරු සම්පත්. Hello, Asiru. I am Asiru. I am from Morala. Horana. ඊළඟ එන කොල්ලෙක් ඉන්නවා. අපේ කවුද චලන? චලන from කොල්ලෙක්. Barapala. ඔයාගේ චැනල් එක නමත් කියන්න ඕන. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා උදව් දෙන්න. මේ ඉන්නේ උෂාන්. ඔන්න තමයි අපේ සෙට් එක. හරි මේ තියෙන ප්ලේස් එක සුපිරිම ප්ලේස් එකක්. අපි බලමු නාන්න පුළුවන් පොඩ්ඩක් ගැඹුරු තියෙන නේද? මේ කට්ටිය නානවා. අවුල නෑ බලමු. මේ දැරණියගල වගේ රියල් ඇඩ්වෙන්චර්ස් පෙන්නන්න. මේ මේක අවුලක් නෑ කියන්නේ ඔයාට. මේවා ඊසි නේ බං, මේවා වගේ නෙමෙයි අපි ගියේ. මේ අපි දැන් මේ ආව මෙතනින් ආව මේ ඔය පාලමෙන් ආව මෙතන පතන කියන්නේ මේක දිගේ එන්න එපා මේ පොඩ්ඩ අමාරුයි. මේ තියෙන ජලාශය. සුපිරි ප්ලේස් එක. ඇවිල්ලා බලන්න වටිනවා මේ. කාලේ අපි වැස්සේ නානකොට බුදු අම්බෝ කියපු නැන්ද මාමලට ආච්චි පුංචිලට මම්මා පපලට ආයුබෝවන් ගඳ සන්තෝ අපි වැස්සේ නෑවා තමයි ලෙඩ වුණා තමයි මැරෙන්න හදලා යාවේ. නාලා ඉවරයි. දැන් අපි මේ කන්න යන්නේ. දවල් කෑම එක කන්න යන්නේ. කෑම මේ කවිෂ්ක ගන්නවා. එහෙනම් අපි ගිනිපෙට්ටි පාලමේ ගමන මෙතනින් අවසන් කරනවා. සුබ දවසක්, සුබ ගමනක්. බයි බයි.. නැවතත් ඊළඟ වීඩියෝ එක හම්බ වෙමු. ඊළඟ වීඩියෝ එක බෝල්ට් දැරණියගල. අනේ ධරණියගල යන්න එපා, ධරණියගල යන්න එපා. වීඩියෝ එක.